अमेरिकावे राज्य लेखा जोन केरी महात्म्या अमेरिका एक्सत जनपदे राज्य लेखा जोन केरी महात्म्या इतुमा प्रकाश कल्ला तिबुना श्रीलंकावे विनस पिटुपस सिटीन प्रधानतम राट अमेरिका एक्सत जनपदे इकन मे यहाँ आंडु नवत पिहिटुला श्रीलंकावे विनस अतिकिरीम पिटुपस सिटीन प्रधान राज्य एक्सत जनपदे की ओह पहदिलो प्रकाश कला इतोकटे वगेम आर संबंधन दिमल जातिक संधाने नायक तुमा इतुमा प्रकाश कल तिबुना प्रसिद्धियम पुवत्पत्तुलट वार्ताव प्रमाद किरीमें दडुवां मोलिं बेरेन्न पुलुवान युदापराधकारेंट बेरेन्न पुलुवान वेन्ने सियदिवि हानि कर गनीमें गत्तोतिन वितरयि सियदिवि हानि कर गत्तोतिन वितरयि අපි දැක්ක මේ ප්‍රකාශ දෙකම ආරම්භලද්දී පළවෙනි ප්‍රකාශයේ ජෝන් කෙරි කියනවා ඇමරිකාව තමයි ශ්‍රී ලංකාවේ සිදුවුණු මේ වෙනස පිටිපස්සේ ඉන්නේ කියලා. ඒ වගේම රාජිත සේනාරත්න අමාත්‍යතුමා එතුමා කැබිනට් මාධ්‍ය සාකච්ඡාවකදී වරක් අදහස් දැක්වුවා. එහිදී එතුමා ප්‍රකාශ කළේ ටියුනීසියාව, ඊජිප්තුව, තුර්කියේ උණ්ඩවලින් සිදු කරපු වෙනස ලංකාවේදී छंदवलिंग कर गनी में हकियावल इन सैताम पहदली अद जनता विमुक्ति पेरमुना जाति के हेलो रुम्यार मे वेड कर लतीन मे चेंज करगन दी लतीन अमेरिका वटोन चेंज कर अमेरिका वे पिटिपस्से इंदां करपु दे तमाय जावी पे ही जाति के हेलो रुमे इस रहे इंदां कर लती अपने वे क्या ने अमेरिका वे राज्य लेकम जोन केरी एहनम मे यहापालने चंददीपु आय यहापालने वेनुवेन कथा करपु आय मे हेम के नाम अमेरिका एक्सत जनपदे उवमनाव इटु करन्न कटेतु कल्ला तीनो किने किता पहदिनी दै ए वगेम अपूर्व यहापालनेन अद कोटि निदहस वेन तत्त्वक अति विला तिबेनवा ए वगेम युद्धे परदवीम सदा කටේතු කරපු අයට වරදාන වරප්‍රසාද ලැබෙන මට්ටම ලැබිලා තිබෙනවා හැබැයි මේ රටේ යුද ජයග්‍රහණය ඇති කරන්න දායක වෙච්ච මිනිස්සු මේ රටේ සැබෑ ත්‍රස්තවාදයේ සැබෑ ලෙසම පරාජයපත් කරන්න තමන්ගේ ජීවිත අභියෝගයේ අරගෙන මරණ වරෙන්තු අතේ අරගෙන කටේතු කරපු මිනිස්සු දඩයම් කිරීම ආරම්භ කළා තිබෙනවා ඔබ දන්නවා कोटि संविधानी एलटीटी अत्यक ये संविधानी एट आयुध दीपुआ ए पिलिबंदु आद परीक्षण किसी वक्करानी ने एलटीटी संविधानी एट गुवन विदुली संप्रेषण उपकरण दीपुआ पिलिबंदु ए पिलिबंदु पर्यशन इक्मां वेन्नी ने कोटि संविधानी समंग एकट वाड़ी वेला तमिल चेल्लम इकट वाड़ीवेला बेदुमवादी देशपालने पोंगु तमिल उत्सव सहभागी भोम निदल्ले इन्नो हबै मेरटे विषय मिलियन विषय काकुनु जनता वट निदहस दिनादीम संधा खटेतु करपु युद्ध नायकीन रणवीरवान क्रमानुकूल व दड़यंकिरी में आरंभ कर लतीन की किताब पहदी ये नाव का हमुदा माध्य प्रकाशक वरया हिटपु माध्य प्रकाश वरया गिमुत अपराध परीक्षण डिपार्टमेंट प्रश्न कर लती इतकोटे एलटीटी संविधान आयुध दीपुआ इन्होंने एआई के परीक्षण ने गुआन विद्युत संप्रेषण उपकरण दुन्य मन तानापति कार्यालय देवाट संबंध श्रीलंका वे आये खाऊदे पिलिबंध पर्वेशन करने बेदुम्वादी देशपालने अदट करगने इन्नाये पिलिबंध पर्वेशन ने परीक्षण ने है भाई युद्ध ट रिजुव दायक वेच्च मिनिस्सु गन परीक्षण करंडाद आरंभ कल्लतीन मे कागे उमनावदी टुकरानी मे कागे आवश्यकतावदी टुकरानी
ජෝන් කෙරීට ඕනුනේ මොකද්ද? යුද අපරාධ චෝදනා ගෙනල්ලා ඇමරිකා එක්සත් ජනපදයේ කරන්න හැදුවේ මොකද්ද? ඒ වැඩේම නේද මේ පැත්තෙන් සිද්ධ වෙන්නේ? ජාත්‍යන්තරෙන් දඬුවම් දෙන්න හදපු වැඩේම නේද දේශීය යාන්ත්‍රණ දාලා හරි මේ කරන්න හදන්නේ? මේ පරීක්ෂණ හරහා කරන්න හදන්නේ? ඔබ දන්නවා වසන්ත කමන්නාගොඩ කියන්නේ අපේ රටේ හිටපු ශ්‍රේෂ්ඨ නාවික නිලධාරියෙක්. ඔහු විශාල අභියෝගයක් බාරගත්තා මේ යුද ජයග්‍රහණය ලබා දීම සඳහා. අපි බොහොම පැහැදිලිව කියනවා මේ වසන්ත කරන්නාගොඩ ඇතුළු රණවිරුවන් මේ කීර්තිමත් නිලධාරීන් මේ නාවික හමුදා සෙබළුන් දඩයම් කරන්න ලෑස්ති වෙන්න එපා කියන එක අපි තා පැහැදිලිව කියනවා. වසන්ත කරන්නාගොඩලා මේ රට වෙනුවෙන් කරපු මහා දවැන්ත කාර්යයන් පරිත්‍යාගයන් කැපකිරීම් විශාල ප්‍රමාණයක් තියෙද්දී ඔවුන්ව දඩයම් කරන්න ලෑස්ති වෙන්න එපා, ඒකට මේ රටේ මිනිස්සු ඉඩ දෙන්නේ නැහැ කියන එක අපි අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. මොකද මේ රට නිදහස ලබා දීමේදී ඔවුන් විශාල සේවයක් කළා. මේ රට සාමය ගෙනෙන්න ඔවුන් විශාල සේවයක් කළා. ඔවුන්ට දඬුවම් දෙන්න ඌමනාව තියෙන්නේ කාටද? එල්ටීටී සංවිධානයේ ඉතුරු වෙලා ඉන්න කොටස් වලටත් දෙමළ ඩෑෂ්පෝරාවටත් අපේ රටට හතුරු බටහිර රටවල් වලටත් තමයි ඌමනාව ඇති වෙලා තියෙන්නේ. ඔවුන්ට දඬුවම් කරන්න, ඔවුන්ව දඩයම් කරන්න, ඒ ඌමනාව ඉටු කරන්න ලෑස්ති වෙන්න එපා කියලා අපි පැහැදිලිව කියනවා. ඒ වගේම ඔබ දන්නවා ජනතා විමුක්ති පෙරමුණ අද රුපියල් 2500ක් ඉල්ලලා පෙළපාලි යනවා. ඒ වගේම යහපාලනය ගැන කතා කරලා මාධ්‍ය සාකච්ඡා තියෙනවා. හැබැයි වාහන හිමියන්ගේ ප්‍රශ්නයක් ආපුවහම ජනතා විමුක්ති පෙරමුණේ නායකතුමා කියනවා ඒ වාහන හිමියෝ කැඳවලා ඒ වාහන සෙල් විකුණන අය කැඳවලා ප්‍රකාශ කරනවා ඔය ප්‍රශ්නේ මම විධායක සභාවේදී කතා කරලා බේරලා දෙන්න. හැබැයි රටේ ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ආපුවාම විධායක සභාව මතක් වෙන්නේ නැහැ විරුද්ධ පක්ෂේ. ඒ වගේම 2500 පඩිය ගැන එතුමා විධායක සභාවේ ඉන්නවා කියලා මතක් වෙන්නේ නැහැ එතුමා විරුද්ධ පක්ෂේ. වෙනත් වෙනත් වංචා දූෂණ මෙගා ඩීල් පිළිබඳව ප්‍රශ්න මතුවුනහම එතුමා ආණ්ඩුවේ කියලා මතක් වෙන්නේ නැහැ. එතකොට විරුද්ධ පක්ෂේ. මේ ලෑස්ති වෙන්නේ වෙන මොනවත් නෙවෙයි, තවත් දේශපාලන නාට්‍යයක්. මෙගා ඩීල් ගැන කියපු අයත් එක්ක එකතු වෙලා මෙගා නාට්‍යයක් තමයි මේ රඟපාන්න හදන්නේ. මම පැහැදිලිව කියනවා ජනතා විමුක්ති පෙරමුණ දින 100 යන්න කලින් ඔය විධායක සභාවෙන් ඉල්ලාස් වෙන්න තියෙන ඉඩකඩ වැඩි. දින 100 යන්න කලින් විධායක සභාවෙන් ජනතා විමුක්ති පෙරමුණ ඉල්ලාස් වෙනවා. ඒකට මේ පෙරමග ලකුණු තමයි මේ පෙන්නගෙන එන්නේ. මොකද්ද උවමනාව? වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුව කෙරෙහි කලකිරෙන පිරෙස්ටික වික්‍රමසිංහ මහත්තයත් එක්කම කතා කරනවා. අපි ඔබතුමා ගැන කලකිරෙන පිරිස් අපි විරුද්ධ වෙලා ඒ පිරිස්වල ඡන්දෙත් අපි ගන්නම් කියලා. ඒ නිසා මේක මෙගා ඩීල්ද බඩී ඩීල්ද කියන එක මම දන්නේ නැහැ. හැබැයි පැහැදිලිව මෙතන තියෙන්නේ දේශපාලන ඩීල් එකක්. යහපාලන ආණ්ඩුව කෙරෙහි කලකිරෙන මිනිස්සු, ඒ මිනිස්සුන්ගේ ඡන්ද ටික කොල්ල කන්න ආණ්ඩුවත් එක්කම කතා කරලා ගහන සැලැස්මක තමයි අද ජනතා විමුක්ති පෙරමුණ ඉන්නේ. එහෙම නැත්නම් තමන් චෝදනාවක් කළොත් ඒ චෝදනාව ගැන වගකීම තමන් අරන් ඒකට ප්‍රසිද්ධ අභියෝගයක් කළොත් ඒක බාර ගන්න ඕනේ. මම දැක්කා අවන්ගාඩ් එකේ අයිතිකාරයා සභාපතිතුමා ඔහු අභියෝගයක් කළා තියෙනවා ජනතා විමුක්ති පෙරමුණේ නායකතුමාට එන්න අභියෝගයකට කියලා. ඉතින් තමන් කියපු කරුණු නිවැරදියි නම්, තමන් ධර්ම මතේ නිවැරදියි නම් ඇයි ඒ අභියෝගය බාර ගන්න බැරි? තමන්ට අභියෝගයක් බාර ගන්න බැරි කරුණු ඇයි ඉදිරිපත් කළේ? ඒ නිසා අපි විශ්වාස කරනවා වමේ දේශපාලනයේ මෙතරම් නීච වුණු යුගයක් මෑත ඉතිහාසයේ අපි දැකලා නැහැ. ඒ හින්දා මේ මෙගා ඩීල් හරි බඩී ඩීල් හරි දාලා මේ රටේ මිනිස්සුන්ව රවට්ටන්න උත්සාහ කරන්න එපා කියන එක අපි පැහැදිලිව ජනතා විමුක්ති පෙරමුණට කියන්න කැමතියි. රතන හාමුදුරුවෝ කියන උන්වහන්සේ හාමුදුරුවෝ වෙනස් ආණ්ඩුව වෙනස් කළේ කියලා. එතකොට එක්සත් ජාතික පක්ෂය කියනවා අපි මේක වෙනස් කළේ කියලා. මේ මොනවා කිව්වත් ඒ ඔක්කොටම හොඳම උත්තරේ දීලා තියෙනවා ජෝන් කෙරි. ශ්‍රී ලංකාවේ වෙනස ඇති කළේ අපයි
अमेरिका राज्य लेखा जोन එනිසා මේ සියලු දෙනා රූකඩ විදියට පාවිච්චි කරලා ඇමරිකාවේ වුමනාව ඇමරිකාවේ ඉටු කරගත්තා. ඒක තමයි රාජිත සේනාරත්න මහත්මයා ඉතාම ලස්සනට කිව්වේ ටියුනීසියාවේ උණ්ඩෙන් කරපු දේ තුර්කියේ උණ්ඩෙන් කරපු දේ ඊජිප්තුවේ උණ්ඩෙන් කරපු දේ අපි බැලට් එකෙන් ඡන්දෙන් මෙහි කරගත්තා. එහෙ බුලට් එකෙන් කරපු දේ අපි මෙහෙ බැලට් එකෙන් කරගත්තා. රාජිත සේනාරත්න මහත්මයා බොහොම අපූර්වට ඒක කිව්වා. ඒ කතාව ජෝන් කෙරි සාක්ෂි සහිතව ඔප්පු කරලා තියෙනවා. ඒ නිසා මේ කට්ටියම කඩේ යවලා ඇමරිකාවේ වුණාම ඉටු කරලා තියෙනවා.